නැවැත්තුවා නේද? ඔව් ඉන්ස්පෙක්ටර්. ඔව් ඉර නම් කැපුණා තමයි. ඔව් මං හදිසි ගමනකට යන ගමන් ඉතින් ඉර කැපෙන එක සාමාන්‍ය දෙයක් නේ හදිසියෙන් මිනිස්සෙක් යද්දි නේද? මොකද්ද? දඩ ලියන්න? මට දඩ ලියන්න? මේ මට දඩයක් ලියන්න? මං කවුද කියලා දන්නවද? මම ඇවිල්ලා නිමේෂ්ගේ වයිෆ්. මං නිමේෂ්ගේ වයිෆ්. දඩ ලියන්න ලෑස්ති වෙන්න එපා. දඩ ලියන්න ලෑස්ති වෙන්න එපා. හෙට රස්සාව නැති කරලා ගෙදර තියෙනවා අන්න ඒක දැනගන්න. මොකද්ද? කාටත් නීති එකයි. මේ ඉන්ස්පෙක්ටර් කාටත් නීතිය එක ඇති. හැබැයි මේ මට ඒ නීතිය අදාළ නෑ හරිද? ඒක හින්දා හෙට ඔයාට රස්සාව නැතුව ගෙදර ඉන්න ඕන නම් මට දඩයක් ලියන්න. ළමයි කන්න ඕන නැත්තම් මට දඩයක් ලියන්න. හෙට ගෙදර තියෙනවා. හෙට රස්සාව නැති කරලා ගෙදර තියෙනවා. අන්න ඒක දැනගන්න. මං කවුද කියලා දැනගන්න. ඔය කැමරා කරලා අල්ලගෙන කැමරා කරන උන්ටත් කියන්නේ මං කවුද කියලා දැනගන්න. මම නිමේෂ්ගේ වයිෆ් අන්න ඒක දැනගන්න. කැමරා වලට මං බය නෑ. කැමරා වලට මං බය ගෑණියක් නෙමෙයි. ඒක දැනගන්න. මම කරන්න පුළුවන් දේවල් මට ගොඩයි. මෙන්න ඒක මතක තියාගත්තොත් හොඳයි. ආවම් මෙතන දඩ ලියන්න. ලියලා බලාගමු එහෙනම්. හ්..